අම්මා උයනවා කියලා කොහොමද කියන්නේ තාරක? මදර්ද? ඈ? අම්මා කියලා මදර්ද අපි කියන්නේ? මදර් කුක්ස්ද? නෑ හරිද? අම්මා උයනවා කියන්නේ අම්මා කුක්ස්. හරිද? අයි මදර් එකක් ඕනේ නෑ. ඇයි ඒ ඔයගොල්ලෝ ඉගෙන ගන්න තියෙන විදිය. හරිද? මේ අපි අම්මට මදර් කියන්නේ නෑ ළමයි. හරිද? අම්මට මදර් කියන්නේ නෑ. අපි අම්මට කියන්නේ අම්මා. නැත්තම් අම්මි. මොකක් හරි දමිත් මොකද අම්මට කියන්නේ? අම්මා කියලානේ. අම්මා හරි අම්මි හරි මම හරි මමී හරි මාම් හරි මොකක් හරි ඔයා ගෙදර කියන එක කියන්නේ. ආය අමුතුවෙන් මදර් අපි කියන්නේ මේ මදර් come father open the gate එහෙම කියනවාද? එහෙම කියන්නේ නැහැ. තාත්තා කියලා කියන්නේ. ඒ නිසා අමුතු ඉංග්‍රීසි ඉගෙන ගන්නදී අය අමුතු වෙන්න එපා. හරිද? මේ සරල අපි කතා කරන දේවල්. අම්මා නම් අම්මා එච්චරයි. අම්මි නම් අම්මි. හරි? එහෙනම් අම්මා උයනවා කියන්නේ අම්මා cooks. මම කවදාවත් බත් කන්නේ නැහැ. මම කවදාවත් නූඩල්ස් කන්නේ නැහැ. මම කවදාවත් කොත්තු කන්නේ නැහැ. But you like කොත්තු right? දමිත් කියනවා ගෑන් ළමයෙක්ට මම ඔයාට කැමතියි. I like you කියලා කියනවා. ඔන්න ටික දවසක් යනවා. මාස ගාණක් ගියාට පස්සේ දමිත් ඊට පස්සේ කියනවා දමිත් I never like you කියලා. ඒ කියන්නේ මොකද්ද? මම කවදාවත් ඔයාට කැමති නැහැ. මම කවදාවත් ඔයාට කැමති නැහැ. never දැම්මම වාක්‍ය දෙකම negative වෙනවා නිකන්. Hello everyone, welcome to Smart Spoken English class. My name is Malith Kodagoda. ඔන්න එහෙනම් අපි අද එපිසෝඩ් එකක් පටන් ගමු. මේ අද අපි අලුත් lessons දෙකක් ඉගෙන ගන්න යන්නේ. ඔන්න මගේ class එකට එන්න බැරි කෙනෙක්ට online හරි physical හරි class එකට එන්න බැරි කෙනෙක්ට මේ video program එක බලලා වට මුලින් ඉඳලා කතා කරන්න, right? මේ අපි ඉංග්‍රීසි ඉගෙන ගන්නේ මොකකටද? exam pass වෙන්නද නැත්නම් මොකක් හරි මොනවටද? කතා කරන්න, right? ඔයාලට කතා කරන්න ඉගෙන ගන්න lessons ටික මගේ 1 minute English videos බලන ඕගලන්ට ඔන්න මේ program එකත් 1 minute වගේම මේ program එකත් බලලා ඔයාලට මේ ඉගෙන ගන්න පුළුවන්, right? එහෙනම් පටන් ගමු අද episode එක. අද අපි lessons දෙකක් ඉගෙන ගන්නවා. ඕගලන්ට ඉගෙන ගන්න ඕනෙම කතා කරන්න අවශ්‍යම lessons දෙකක්. මොනවද? අපි ඉගෙන ගන්නවාද? මොනවද? Never and nothing කියන patterns දෙක, lessons දෙක. ඒ කියන්නේ never use කරලා අපි කතා කරන්නේ කොහොමද and nothing use කරලා අපි කතා කරන්නේ කොහොමද කියලා මේ lessons දෙක තමයි අපි ඉගෙන ගන්න යන්නේ. Okay. අපි පටන් ගමුද? Are you ready for the lesson? Yes. Cool. හරි. එහෙනම් අපි එකකින් පටන් ගමු. අපි පටන් ගමු මුලින් never කියන එකෙන්. Right. Never. මේ බලන්න. never කියන්නේ ඉස්සරහෙන් ලියා ගන්න ඕගොල්ලෝ never කියන්නේ කවදාවත් නැහැ කියන එක. never කියන්නේ කවදාවත් නැහැ කියන එක. ඕනනම් ඉස්සරහින් ලියා ගන්න. right? බලගෙන කට්ටිය පොතක් පෑනක් කරන් ඕන ලියා ගන්න. never කියන්නේ කවදාවත් නැහැ. මොකද්ද? කවදාවත් නැහැ. and ඒකත් එක්කම මතක තියාගන්න මේ never කියන එකේ තියෙනවා negative meaning එකක්. There is a negative meaning. මේකේ තියෙන negative meaning එකක්. Never කියන්නේ positive meaning එකක්ද negative meaning එකක්ද තියෙන්නේ? Negative meaning එකක්. ඒ කියන්නේ මේ never කියන වචනේ දැම්මහම ඕනම වාක්‍යයකට මේ වාක්‍ය නිකම මොන වෙනවද? Negative වෙනවා. මාරු වැඩක් නේ. ඒක කොහොමද වෙන්නේ? එහෙම තමයි ඒක. ඒ කියන්නේ positive ඕනම වාක්‍යයකට never දැම්මම automatically it becomes negative. අපි පොඩ්ඩක් බලමුද වාක්‍යයක් නිකන්. චුට්ටක් කොහොමද වෙන්නේ කියලා. right. මේ බලන්නකෝ. මම simple basic example එකක් ගන්නම්කෝ. දැන් මම කනවා කියලා අපි කියන්නේ I eat. මොන හරි જાතියක් මම තරකන් පාන්. මම පාන් කනවා කියලා කොහොමද කියන්නේ? I eat bread. පාන් නම් කන්න ලේසි නේද මේ? ඔව්. I eat bread. මම පාන් කරගෙන I eat bread. මේ වාක්‍ය positive ද negative ද? positive. මේ වාක්‍ය positive. මම මේ වාක්‍යයට මැදින් දානවා never කියලා. මම කියනවා I never eat bread. දැන් මොකක්ද තේරුම? දැන් තේරුම මොකද්ද? මම කවදාවත් පාන් කන්නේ නැහැ. මම කවදාවත් පාන් කන්නේ නැහැ. දැන් මේ meaning එක automatically මොකක් වුණාද? ඔව් කන්නේ නැහැ කියලා කියන්නේ. කවදාවත් නැහැ කියන්නේ automatically ඒක negative meaning එකක් නේ තියෙන්නේ. ඒතර never දැම්ම ගමන් මේ වාක්‍ය මොනවා වෙනවද? මම කවදාවත් පාන් කන්නේ නැහැ කියලා
meaning එක හැදෙනවා. right. දැන් ඕන තරම් කියන්න පුළුවන්. right. අපි බලමු උදාහරණයක්. තාරක මම කවදාවත් බත් කන්නේ නැහැ. මම කවදාවත් noodles කන්නේ නැහැ. මම කවදාවත් කොත්තු කන්නේ නැහැ. But you like කොත්තු, right? මම කවදාවත් beef කන්නේ නැහැ. අන්න හරි. මම කවදාවත් කන්නේ නැහැ කියන්නේ අපි තව example එකක් කරන් බලමු. දැන් මම කියනවා මේ මම ඔයාට කැමතියි කියලා කොහොමද කියන්නේ? I like you. ඔන්න දැන් දමිත් කියනවා ගෑන් ළමයෙක්ට මම ඔයාට කැමතියි. I like you කියලා කියනවා. ඔන්න ටික දවසක් යනවා මාස ගාණක් ගියාට පස්සේ දමිත් ඊට පස්සේ කියනවා දමිත් I never like you කියලා. ඒ කියන්නේ මොකද්ද? මම කවදාවත් ඔයාට කැමති නැහැ. මම කවදාවත් ඔයාට කැමති නැහැ. never දැම්මම වාක්‍ය දෙකම නෙගටිව් වෙනවා නිකන්. මරු එක. නියමයි නේ. තව එකක් බලමු. මම ඔයාට ආදරේ කියන I love you නේ නිකන්. හරි මේ ඔයගොල්ලෝ actually emotional වෙන්න එපා. හරි මේ උදාහරණයක් කියන්නේ හරිද? හරිද? I love you. මම කියනවා never දානවා මෙතනින්. මම දානවා never කියලා. I never love you. දැන් මොකක්ද තේරුම? තාරක. කවදාවත් ආදරේ නැහැ. මම ඔයාට කවදාවත් ආදරේ නැහැ. I never love you. හරිද? ඕන තරම් දේවල් කියන්න පුළුවන්. දැන් ඇති වෙනකන් කියන්න පුළුවන්. දැන් මම කියනවා they අපි I කියන එකෙන් අයින් වෙලා අපි වෙන උදාහරණයක් ගමු. They help me. They help me කියන්නේ ඔවුන් මට උදව් කරනවා. මේ වාක්‍ය පොසිටිව් පොසිටිව් වාක්‍යයට තමයි never දාන්නේ. මම කියනවා they never help me. දැන් කියන්නේ ඔවුන් මට කවදාවත් උදව් කරන්නේ නැහැ. ඔවුන් මට කවදාවත් උදව් කරන්නේ නැහැ. පොඩි ප්‍රශ්නයක් තියෙනවා උනාට. මොකද්ද ප්‍රශ්නේ? දැන් ප්‍රශ්න තේරුණාද කියන ඉස්සර තේරුණාද දමිත්? දැන් මෙන්න මේකයි ප්‍රශ්නේ. දැන් මම කනවා කියන්නේ I eat නේ. මම කන්නේ නැහැ කියලා කොහොමද කියන්නේ? I don't eat. එහෙමනේ කියන්නේ. දැන් ඔන්න අහගන්න. බලයින කට්ටිය දන්නේ නැත්නම් අහගන්න. මම යනවා කියන්නේ I go. මම යන්නේ නැහැ කියන්නේ I don't go. මම නිදා ගන්නවා කියන්නේ I sleep. මම නිදාගන්නේ නැහැ කියන්නේ I don't sleep. මම වැඩ කරනවා කියන්නේ I work. මම වැඩ කරන්නේ නැහැ කියන්නේ I don't work. මෙහෙමනේ වෙන්නේ. ඒතර අහන්න ඕන ප්‍රශ්නය සර් ඉතින් නැහනම් don't දාන්න ඕනේ නැද්ද? අපි I don't never eat bread කියන්න ඕනේ නැද්ද? දැන් මේ වාක්‍ය පොසිටිව් නේ. නැහැ කියලා කියන්නේ නෙගටිව් කරන්න එපා. අපි I don't never eat bread කියන්න ඕනේ නැද්ද? එහෙම කියන්න ඕනේ නැහැ. ඒතර දෙපාරක් මොනව වෙනවද? දෙපාරක් නෙගටිව් වෙනවා. මේ ඔයා බලෙන් නෙගටිව් කරන්න ඕනේ නැහැ. ඇයි ඒ? never දැම්මහම නිකම්ම මොකද්ද වෙන්නේ? මේ පොසිටිව් වාක්‍ය ඔන්න නිකම්ම නෙගටිව් වෙනවා. නිකම්ම නෙගටිව් වෙනවා. මේ පොසිටිව් වාක්‍ය නිකම්ම නෙගටිව් වෙනවා. See how nice it is. නේ? අද තරම් කියන්න පුළුවන් උදාහරණ. හරි? මම කවදාවත් ඔයාව අමතක කරන්නේ නැහැ. කොහොමද කියන්නේ? I never forget you. හරිද? මම කවදාවත් drive කරන්නේ I never drive. මම කවදාවත් movies බලන්නේ I never watch movies. That's it. Very simple. කතා කරන්න දාන examples comment කරන්න වගේ examples right. අපි යමු ඊළඟ lesson එකට. මොකද ඊළඟ pattern එක? nothing. ඔන්න never ඉගෙන ගත්තා අපි දැන් ඉගෙන ගන්නේ nothing. never ඔන්න ඉගෙන ඉවරයි දැන් අපි ඉගෙන nothing right. nothing කියන්නේ මොකද්ද දමිත්? මුකුත් නැහැ. nothing කියන්නේ මුකුත් නැහැ. මේ මුකුත් නැහැ කියනකොටම මට කියන්නේ මේකේ meaning එක positive ද negative ද? මුකුත් නැහැ කියනකොටම negative. negative meaning එකක් තියෙන්නේ. ඇයි? අර කවදාවත් නැහැ වගේම තමයි මේ මුකුත් නැහැ කියද්දි මේකේ meaning එක negative. සමහරු මේ nothing කියන එක use කරලා කතා කරන්න දන්නේ නැහැ. මේක නියම එකක් කියවුණාට. ඔන්න බලන්නකෝ මම බොරුද කියන්නේ කියලා. මේක negative කියලා ලියා ගන්න. මේක negative. The meaning is negative. ඒ කියන්නේ තාරක මේ never හරි nothing හරි මේ negative වචන තියෙන මේක වාක්‍යයකට දැම්ම ගමන් positive වාක්‍යයකට දැම්ම ගමන් මුළු වාක්‍යය මොකක් වෙනවද?
නෙගටිව්. නිකම්ම නෙගටිව් වෙනවා. බලෙන් නෙගටිව් කරන්න ඕනේද? නෑ. ඔන්න බලන්න මම පොසිටිව් වාක්‍යයක් ගන්න. අපි කලින් ගත්ත එක I eat කියන්නේ මම කනවා. මේක පොසිටිව්ද නෙගටිව්ද? මම දානවා මේකට nothing කියලා. I eat nothing. දැන් මොකක්ද තේරුම? මම මුකුත් කන්නේ නෑ. මම මුකුත් කන්නේ නෑ. I eat nothing. හරිද? තව උදාහරණයක් ගමු. මම හිතනවා කියන්නේ ටක් ටක් ගාලමු. මම හිතනවා කියන්නේ I think. මම හිතනවා කියන්නේ I think. මම දානවා nothing කියලා. I think nothing. ඒ කියන්නේ මම මුකුත් හිතන්නේ නෑ. මම මුකුත් හිතන්නේ නෑ. තව එකක් ගමු අපි. මම කියනවා I drink. I drink. දැන් දමිත් පාටි එකකට ගිහිල්ලා දමිත් ඉන්වයිට් කරන කෙනෙක් මේ යන් පොඩ අර පැත්තට යන් කියලා හරි. දමිත් කියනවා මොකද්ද? I drink nothing. ඒ කියන්නේ නෑ. මම මුකුත් බොන්නේ නෑ. I drink nothing. හරිද? අන්න ඒ වගේ. එහෙනම් මුකුත් නැහැ කියලා කියන්නේ nothing. මේ වාක්‍යයට දැන් මම නිකම්ම මේක නෙගටිව් වෙනවා. හරිද? තව උදාහරණයක් ගමුද නිකන් අපි. මම දන්නවා කියන්නේ I know. I know. මම මේකට දානවා nothing කියලා. I know nothing. දැන් මොකක්ද තේරුම? මම මුකුත් දන්නේ නැහැ. I know nothing. කෙනෙක් කියයි කමෙන්ට් එකක් දායි සමහරවිට මේ සර් මේ බොරු නිව්ගන්නන්නේ. මම මුකුත් දන්නේ නැහැ කියන්නේ I don't know anything. මොකක්ද I know nothing මං අහලා නැහැ එහෙම එකක්. මේ මං උගන්වන්නේ anythingද nothingද? මම මේ කියන්නේ nothing දාලා කතා කරන විදිය. හරිද? anything දාලා කතා කරන විදිය නෙමෙයි. anything දානවා වාක්‍ය මොකක් කරන්න ඕනද? නෙගටිව් කරන්න ඕනේ. I don't know anything. but nothing දානවා නම් වාක්‍ය නෙගටිව් කරන්න ඕනේ නැහැ. නිකම්ම නෙගටිව් වෙනවා. තේරුණා කියන්නේ? දැන් මම මුකුත් කන්නේ එක්ක කියන්න පුළුවන් I don't eat anything කියලා. නැත්නම් කියන්න පුළුවන් I eat nothing කියලා. Clear? Right, now we are talking about nothing, not anything. Clear? අපි නිකන් plural අවස්ථාව බලමු ටක් ගාලා. දැන් මම කියනවා ඔවුන් උයනවා කියන්නේ they cook. They cook. ඔවුන් උයනවා කියන්නේ they cook. මම මේකට දානවා nothing කියලා. They cook nothing. They cook nothing. මොකද තේරුම? ඔවුන් මුකුත් උයන්නේ නැහැ. අපි නිකන් singular අවස්ථාවක් ගමු. කොයිකටද කියලා ටක් ගාලා. singular අවස්ථාව. මම කියනවා අම්මා උයනවා. අම්මා ගමු අපි singular අවස්ථාව. අම්මා උයනවා කියලා කොහොමද කියන්නේ තාරක? motherද? අම්මා කියලා motherද අපි කියන්නේ? mother cookesද? නෑ හරිද? අම්මා උයනවා කියන්නේ අම්මා cooks. හරිද? අයි mother එකක් ඕනේ නෑ. ඇයි ඒ ඔයගොල්ලෝ ඉගෙන ගන්න තියෙන විදිය. හරිද? මේ අපි අම්මට mother කියන්නේ නෑ ළමයි. හරිද? අම්මට mother කියන්නේ නෑ. අපි අම්මට කියන්නේ අම්මා. නැත්තම් අම්මි. මොකක් හරි දමිත් මොකද අම්මට කියන්නේ? අම්මා කියලානේ. අම්මා හරි අම්මි හරි මම හරි මමි හරි මාම් හරි මොකක් හරි ඔයා ගෙදර කියන එක කියන්නේ. ආය අමුතුවෙන් mother අපි කියන්නේ මේ mother come father open the gate එහෙම කියනවාද? එහෙම කියන්නේ නැහැ. තාත්තා කියලා කියන්නේ. ඒ නිසා අමුතු ඉංග්‍රීසි ඉගෙන ගන්නදී අය අමුතු වෙන්න එපා. හරිද? මේ සරල අපි කතා කරන දේවල්. අම්මා නම් අම්මා එච්චරයි. අම්මි නම් අම්මි. හරි? එහෙනම් අම්මා උයනවා කියන්නේ අම්මා cooks. මේ සබ්ජෙක්ට් එක මේ මෙතන දාන සබ්ජෙක්ට් එක මෙතන දාන කෙනා ඉන්නේ ළමයි. මෙයා සින්ගිරු නම් අපි පොඩ්ඩක් S එකක් දානවා. ඒක අපි වෙනම ලෙසන් එකකදී අපි ඩිස්කස් කරමු. හරිද? සින්ගිරු නම් S එකක් දානවා. ප්ලුරල් නම් S දාන්න අපි ගමු නිකන් ඔවුන් කියලා. ඔවුන් කියන එක ප්ලුරල් නේ. they cook කියන්නේ ඔවුන් උයනවා. එතකොට S දාන්නේ නැහැ. මෙයා සින්ගිරු නම් S එකක් දානවා. මෙයා ප්ලුරල් නම් මුකුත් දාන්නේ නැහැ. හැමම verb එක තියෙනවා. හරි අපි පාඩමට යමු. දැන් මම අම්මා cooks nothing කියන්නේ දමිත් අම්මා මුකුත් උයන්නේ නැහැ. they cook nothing කියන්නේ ඔවුන් මුකුත් උයන්නේ simple. ඒ තමයි nothing.
දාලා කතා කරන්න. හරි එහෙනම් අපි ඉවර කරමු ටක් ගාලා. මේ තාරක මම කවදාවත් කන්නේ නැහැ කියලා කොහොමද කියන්නේ? I කවදාවත් නැහැ never නේ I never දැන් ඉතින් රෙකෝඩ් දාලා ඉවරයි කරන්න දෙයක් නැහැ ඒක ආයෙ කරන්න. අපි මෙහෙමම දැන් අප්ලෝඩ් කරනවා නේ. I never eat මම කවදාවත් කන්නේ I never eat. හරිද? මම මුකුත් කන්නේ නැහැ. I eat nothing. මේ never දාන්නේ මෙන්න මේ මෙතනට nothing දාන්නේ වාක්‍යයේ අන්තිමට. All right guys, then see you in the next video. Thank you very much. Spoken English by Malith Kodagoda. Sampradayika Ingrisi ඉගැන්වීම් කලාවෙන් ඔබට